දින ගරු 90ක් චාමර සම්පත් හේතුවක් නැතුව රඳවා ගත්තා කියලා සමා ගරු මූලාසනයේ මන්ත්‍රීතුමියනි, මම ඔබතුමාට විනාඩි 8ක කාලයක් තියෙන්නේ. විනාඩි 10ක් තියෙනවා. විනාඩි 8. විනාඩි 10ක් කාලයක් තියෙනවා. විනාඩි 10ක් කාලයක් තියෙනවා මූලාසනයේ මන්ත්‍රීතුමිය, මගේ වෙලාව අඩු කරන්න එපා. වෙන කෙනෙක් එක්ක. විනාඩි 10ක්. ඒ නිසා මම මේ වෙලාවේදී කියන්න ඕන ගරු මූලාසනයේ මන්ත්‍රීතුමිය, මට හම්බුනේ හොඳම වෙලාව. මාලිමාවේ 159න් 158කට මේක අවශ්‍ය නෑ. මාලිමාවේ 158කට මේක වටගලට නෑ මේක. මේක රනිල් වික්‍රමසිංහගේ හොඳම දූෂණ විරෝධී කමිටුවේ සභාපතිගේ කතාවෙන් පස්සේ මට කතාව ලැබිච්ච ගැන මම සතුටු වෙනවා. රනිල්ගේ ෆයිල් ටික තියාන කරපු කෙනා කතා කිරීමෙන් පස්සේ මට මේ කතාව ලැබීම ගැන මම සතුටු වෙනවා. අනික් කට්ටියට නෙවෙයි. මේක අනික් කට් මේ මං කාගවත් නම් කියලා නෑ වාඩි වෙන්න මහත්තයා. හරිද? නම් අහගන්නත් එපා. නම අහගන්නත් එපා වාඩි වෙන්න. ඒ නිසා මට මේ වෙලාවේ කතාව ලැබිච්ච ගැන මම සතුටු වෙන්නේ. මොකද රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ මයිල් ගහක් හොලවන්නේ නෑ මේ ආණ්ඩුව. මයිල් ගහක් රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ මේ ආණ්ඩුව හොලවන්නේ නෑ. මේ යෝජනාව පාර්ලිමේන්තුවට ගෙන ආපු වෙලාවෙත් ජනාධිපතිතුමා මේකට කැමති වුණේ නෑ. පුළුවන් නම් ඉලුප්පිටිය පාස්පෝට් ඔෆිස් එකේ ලොක්කා CRP එකේ මාස 6යි තාම ඇප නෑ රජයේ නිලධාරියෙක්. තාම වටගල, මම මේ වටගල මහත්තයාට කතා කරන්නේ, එයා නීතිඥයෙක්, රාජ්‍ය ඇමති වුණාට නීතිඥයෙක්. මේ නිකන් කියලා වැඩක් නෑ. ඇමති වුණාට. ඉන්නවා මේකේ. මෙලව සසරක් දන්නේ නැති මම කියනවා නෙවෙයි. හැබැයි වටගල මහත්තයා මේක අහගන්න. රාජ්‍ය සේවකයෙක් මාස 6යි ඉලුප්පිටිය අදත් තපිනවා. ඇමති ගිහිල්ලා CID එකේ කට උතර දීලා ආවා. ඇමතිව අත්අඩංගුවට ගන්න නෑ. මෝරු ටික ගන්න නෑ, හාල් පාරු, හාල් මැස්සෝ ටික ගන්නෙ. අද ගත්ත මිනිස්සුන්ගෙන් චාමර සම්පත් විතරයි පාර්ලිමේන්තුවේ නියෝජනය කරන මිනිහෙක් අත්අඩංගුවට අරන් තියෙන්නේ. අනිත් ඔක්කොම කවුද? පිල්ලියන් පැරදිච්ච මිනිහෙක්. මර්වින් සිල්වා පැරදිලා ගෙදර හිටපු මිනිහෙක්. ඒ විතරක්ද? ගත්ත ඔක්කොම පැරදිලා හිටපු මිනිස්සු. ඈ දැන් අර හොයන කවුද? අපේ ප්‍රසන්න රණවීර පැරදිලා ගෙදර ඉන්න මිනිහෙක්. මේ වැඩක් නැති මිනිස්සු. අර වියලේන්ද්‍රන් පැරදිලා ගෙදර ඉන්න මිනිහෙක්. කවුද ගත්තේ මේ ආණ්ඩුව? ගත්තනම් දශමයක් හරි ජනතාවගේ කැමැත්ත තියෙන එකෙක් ගත්තනම් ගත්තේ චාමර සම්පත් විතරයි. අනිත් කිසිම එකෙක් ගන්නෙ නෑ, ගත්තෙත් නෑ, ගන්නෙත් නෑ. මට ඒක විශ්වාසයි. රනිල්ගේ නගුටවත් අල්ලන්න වෙන්නේ නෑ. මේ දෙන්නම පොලිස් ඇමති ජනාධිපති දෙන්නම කරන්න කරනවා නම් පුළුවන් නම් කරන්න. අපි දන්නවා පහුගිය ආණ්ඩුවේ ජනාධිපතිතුමායි පල්ලෙහා කතා වෙච්ච ඇමතිලයි. ඒ නිසා ඉලුප්පිටිය අද තපින්නේ. ගණ්ඩ කියන්නකො ඉලුප්පිටියට වෙච්ච අසාධාරණ ඒ මිනිහා රාජ්‍ය සේවයේ. ඒ මිනිහා අනුන්ට වැඩ කරේ ගණ්ඩ බැරි වුණා ආණ්ඩුවට. ඊළඟ එක මේ බටලැන්ද ගැන කතා කරනවා තවත්. බටලැන්ද ගැන තව මොනවද කතා කරන්නේ? බටලැන්ද ගැන කතා කරනකොට බදුල්ලේ ආරක්ෂක රාජ්‍ය ඇමති පස්සර බදුල්ල මෝටර්ස් මස් කඩේ තිබ්බේ බදුල්ල මෝටර්ස් බෙරගල කැම්ප් එක. එකක්ද තිබ්බේ බෙරගල කැම්ප් එක තමයි බටලන්දට වැඩිය ලොකුවට තිබ්බේ. බෙරගල කැම්ප් එකේ ගෝනි බිල්ල කවුද? බෙරගල කැම්ප් එකේ 88 89 අපිටත් අවුරුදු 20යි. බෙරගල කැම්ප් එකේ ගෝනි බිල්ල කවුද? බෙරගල කැම්ප් එකේ ගෝනි බිල්ලා. මං අද මේ කතාව කතා කරායින් පස්සේ Facebook වලින් සමාජ මාධ්‍ය වලින් කවුද ගෝනි බිල්ලා කියලා මිනිස්සු කියයි. මම නම කියන්නේ නෑ. බෙරගල කැම්ප් එකේ ගෝනි බිල්ලා කවුද කියලා. බෙරගල කැම්ප් එක කියන්නේ ලංකාවේ දරුණුම කැම්ප් එක. වද දීපු, වද හිංසා දීපු කැම්ප් එක තමයි බෙරගල කැම්ප් එක. බෙරගල කැම්ප් එකේ ගෝනි බිල්ලත් ඒකත් මම මේ පාර්ලිමේන්තුවේදී කියනවා. ඒ නිසා ඕගොල්ලෝ මම නම කියන්නේ නෑ. කිව්වොත් රෙදි නෑ. රෙදි නෑ කිව්වොත්. ඇයි නම කිව්වොත් බය? පාර්ලිමේන්තුවේ බය වෙන්න ඕනේ නෑ. මම කියන්න ඕනේ නෑ. තව ටිකකින් මේ කතාවෙන් පස්සේ ඈ බලන්න කියයි. අහවලා අහවලා කියලා කියයි. මම කියන්න ඕනේ නෑ. අන්නේ ඒ නිසා මේ වෙලාවේදී කියන්න ඕන ඈ මං මේ බටලන්දට අමතරව කියන එකක්. මහ ලොකුවට දෙඩෙව්වා එදා අයවැය කතාවේදී අවුරුද්දට බඩු පාර්සල් දෙනවා කියලා දෙන්න බෑ. ඒක දැනගෙන තමයි මිලියන 1000ක් වෙන් කරලා. මිනිස්සුන්ට බඩු පාර්සල් 1000 මිලියන 1000ක දෙනවා කියලා ඡන්දය දැම්මා. අන්තිමේදී මිනිස්සුන්ට හුප්පේ තමයි, බඩු පාර්සලුත් නෑ. වියලි සලාක බඩු පාර්සල් බෙදනවා කියලා කෝ දැන් මිනිස්සුන්ට දුන්නාද අවුරුද්දට? සිංහල අවුරුද්දට බඩු පාර්සල් දෙනවා කියලා. ඒක දී ගන්න බැරි වුණා. ඒ අවුරුද්දෙන් පස්සේ දෙනකොට ආයේ ඡන්දෙත් ඉවර වෙලා කියයි ඊළඟ පළාත් සභා ඡන්දෙට බඩු පාර්සල් දෙනවා කියලා. අන්න ඒකේ තත්ත්වයක් තමයි තියෙන්නේ. මිලියන 1000ක් වෙන් කරා. මිනිස්සු බලාගෙන ඉන්නවා දැන් බඩු පාර්සල එනකන් සිංහල අලුත් අවුරුද්දට වියලි සලාක දෙනවා කියලා. ඒ නිසා මේ මම කියන්නේ මේ ජනතා විමුක්ති පෙරමුණට නිකන් අපි දන්නවා සිද්ධ වෙච්ච දේවල්. ඒවා පුල පුලා කියලා වැඩක් නෑ. ඈ හරිනම් ට්‍රාන්ස්ෆෝමර් ගිනි තිබ්බේවට, බස් ගිනි තිබ්බේවට මේ පොදු දේපොළ යටතේ නඩු දාන්න ඕනේ කාටද? වැඩියෙන්ම පොදු දේපොළ යටතේ තපින්න ඕන ඔය එහා පැත්තේ ඉන්න කට්ටිය. වැඩියෙන්ම නඩු වැටෙන්න ඕන එහා පැත්තේ ඉන්න කට්ටියට. දැන් බොරුවට මේ මෙතන ඇවිල්ලා මේ බටලන්දක් ඇදගෙන අර උදේ මුජිබුර් රහ්මාන් මහත්තයා කිව්වා වගේ මේ බටලන්ද ගෙනල්ලා ඕගොල්ලෝ ඇදගෙන නෑවා මිසක් මේ අද දවස කතා කරන ලක්ෂ 75ක් වියදම් කළා මේ බටලන්ද මේ බටලන්ද ගෙනාපු යෝජනාව මේ පාර්ලිමේන්තුවේ ජනතාවට, රටේ ජනතාවට මම කියනවා මේක අපතේ යාමක්. මොකද මේකේ කිසිම දෙයක් රටේ ජනතාව මහින්ද රාජපක්ෂගේ මයිල් ගහක් හොලවන්නත් බෑ ඔයගොල්ලන්ට. රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ, මහින්ද රාජපක්ෂ මහත්තයාගේ, චන්ද්‍රිකා බණ්ඩාරනායක මහත්තයාගේ කිසි දෙයක් මේ ආණ්ඩුව කරන්නෙත් නෑ, කරන්න පෙළඹෙන්නෙත් නෑ. ඒක වගකීමෙන් කියනවා. ඕන්නම් ඔය පොඩි පොඩි උන් ටිකක් අරන් දවස් 14ක් 15ක් ඇතුළට දාලා පොඩි චූන් එකක් ගන්නවා විතරයි. ඒ ඇරෙන්න කිසිම චූන් එකක් ගන්න බෑ ඔයගොල්ලන්ට. ඒකත් මේ වෙලාවේදී මම කියනවා. ඒ නිසා මේ වෙලාවේදී කියන්න ඕන, ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ 18 දෙනෙක් මැරුවා. මැතිනිට අපේ මැතිනි අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ ජනාධිපතිවරණය වෙලාවේ අපේ ඡන්ද පෙට්ටි බර ගානක ඡන්දේ දාන්න දුන්නේ නෑ. ඒ නිසා අපි ජනාධිපතිවරණය 89 පැරදුනා. ඒ විතරක් නෙවෙයි, විජය කුමාරතුංග මැරුවා. අද විජය කුමාරතුංග මරපු එක ගැන කිසිම කෙනෙක් කතා කරන්නේ නෑ. ඒ වගේම රෝහණ විජේවීර මහත්තයා මැරුවා. රෝහණ විජේවීර මහත්තයාගේ පවුලට තාම කතා කරන්නේ නෑ. අපි 71 පැත්තකට තියමුකෝ. 71 අපිට අමතක කරලා දාමු. 88 89 60,000ක් තරුණයෝ ජනතා විමුක්ති පෙරමුණ හින්දා, නැත්තම් ආණ්ඩුවයි ජනතා විමුක්ති පෙරමුණයි දෙගොල්ලොම හින්දා 60,000ක් තරුණයෝ මැරුණා. අද වෙනතුරු මේ ආණ්ඩුව ඇවිල්ලා දැන් මාස 6යි. අඩුම වශයෙන් පින් අනුමෝදන් කරලා දානයක්වත් ඔයගොල්ලෝ දුන්නේ නෑ මේ ආණ්ඩුව. අඩුම වශයෙන් ලියුම් කෑල්ලක් ඒ මැරිච්ච දරුවන්ගේ අම්මලා තාත්තලාට යව්වේ නෑ. අපි මේ ආණ්ඩුව ගත්තේ ඒ මරණ උඩින් ඒ මිනිස්සු පරිත්‍යාගයෙන් කැප කරපු ඒ දරුවෝ වෙනුවෙන් පින් අනුමෝදන් කළා. දානයක්, සාංඝික දානයක් දෙන්න බැරි වෙච්ච ආණ්ඩුවක්. කාලයක් තියෙන්නේ. ඒ නිසා ඔබතුමාලා හිතාගන්න, ඔබතුමාලා අනුන්ගේ කරවල් වලින් ඇවිල්ලා මිනිස්සු මරාගෙන ඇවිල්ලා මිනිස්සු මැරිච්ච මිනිස්සු වෙනුවෙන් අද වෙනතුරු මේ ආණ්ඩුව වගකීමෙන් කියන්න ඕනේ, මේ ආණ්ඩුව කිසිම දෙයක් ඒ පවුල් වලට කරේ නෑ. ලියුමක් ඇව්වේ නෑ, මිනිස්සු වෙනුවෙන් බැලුවේ නෑ, ඇහුවේ නෑ, ගෙන්නුවේ නෑ. අනිත් ආණ්ඩු හැම වෙලාවෙම අසාධාරණය වෙනුවෙන් මොන හරි කරා. 94 මේ ඉන්න ජනතා විමුක්ති පෙරමුණට වැඩ කරපු බර ගානකට සමෘද්ධි පත්වීම්, ගොවි නියාමක පත්වීම්, චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිණිය, කමිටු දාලා අසාධාරණයෙන් ලක් වෙච්ච තරුණයන්ට උදව් කළා. මේ ආණ්ඩුව තව වෙනතුරු ඒ පවුලක් වෙනුවෙන් සැලකිල්ලක් දැක්ුවේ නෑ, උදව් කරේ නෑ. ඒ නිසා මේ ආණ්ඩුව යන්නේ මාලිමාව කියලා වෙන එකක් දාගෙන ජනතා විමුක්ති පෙරමුණ පැත්තකට දාගෙන ජනතා විමුක්ති පෙරමුණ අමතක කරලා ජනතා විමුක්ති පෙරමුණ වෙනුවෙන් කැපවෙච්ච මැරිච්ච මිනිස්සු අමතක කරලා ඒ පවුල් අමතක කරලා මේගොල්ලෝ මේ අලුත් ගමනක් යන්නේ. හරියට දැන් ජනතා විමුක්ති පෙරමුණේ නෙවෙයි විදියට යන්නේ. රෝහණ විජේවීර මේ පක්ෂය හදන්න මොනතරම් කැපකිරීම කරාද, මොනතරම් මහන්සි වුණාද? රෝහණ විජේවීර අමතක කරලා යන ගමනකට අලුත් ගමනකට යන්නේ. ඒ නිසා මේ වගේ ඒවා කියනවා නම් ඕන තරම් කියන්න තිබ්බා. 88 89 කාලේ ප්‍රේමදාස ජනාධිපතිතුමා ගාමන්ට් හදනකොට මේගොල්ලෝ මොනවද කිව්වේ? සුද්දොන්ට ජංගි මහන්න යනවා, සුද්දොන්ට බෙසියර් මහන්න යනවා කිව්වා. හැබැයි අද ඊයේ හොඳ වෙලාවට ට්‍රම්ප් නැවත රිවර්ස් කරගත්තා මාස 3කට. නැත්තම් එහෙම බලා ගන්න තිබ්බා වෙච්ච දේවල්. එහෙනම් ගාමන්ට් ඔක්කොම වහන්න වෙනවා. ඇඟලුම් කර්මාන්ත ශාලාවල් වල වැඩ කරන මිනිස්සු ඔක්කොටම ගෙවල් වලට යන්න වෙනවා. එහෙනම් අද පටන් ගත්තේ. එහෙනම් අද ඉඳලා පටන් ගන්න තිබ්බා හොඳ වෙලාවට රටේ මිනිස්සුන්ගේ වාසනාවට, මේ මිනිස්සුන්ගේ ආණ්ඩුවේ වාසනාවට නෙවෙයි. රටේ මිනිසුන්ගේ වාසනාවට, අහිංසක වැඩ කරන ඇඟලුම් සේවක සේවිකාවන්ගේ වාසනාවට ට්‍රම්ප් ඒක පිටිපස්සට ගත්තේ හින්දා තමයි අද බෝනස් එක හම්බුනේ. නැත්තම් තමුන්නාන්සේලාගේ ආණ්ඩුවෙන් බෝනස් දෙන්නේ නෑ. තමුන්නාන්සේලාගේ ආණ්ඩුව තාමත් එහෙනම් දුක් විඳිනවා අහිංසක මිනිස්සු. ඒවා හදපු මිනිස්සු වෙනයි අද මිය ගියත්. ඒවා වෙනුවෙන් වැඩ කරපු මිනිස්සු වෙනයි. ඒ නිසා තමුන්නාන්සේලාට කිසිම දැක්මක් නැති ආණ්ඩුවක්, දැක්මක් නැති වැඩක් කරන්න බැරි ෆේල් වෙච්ච ආණ්ඩුවක් එක කියන එක මේ අවස්ථාවේදී කියන්න ඕන. ඊට වැඩිය කරන්න දෙයක් කරන්න පුළුවන් මගුලක් නෑ. මේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා යන ගමන් බලාගෙන යන්න මේ පාර්ලිමේන්තුව හදපු ජේ.ආර් ජයවර්ධනට පින් දීලා යන්න. මේකට බෝම්බ ගහපු මිනිස්සු ඉන්න ආණ්ඩුවක් කියන එක ප්‍රකාශ කරමින් මං නිහඬ වෙනවා..